අසිරිමත් අම්බුලුවාවේ සම්බුද්ධාලෝක වෙසක් කලාපයට සමගාමීව පැවති වෙසක් නාට්‍ය තරගාවලිය බොහොම සාර්ථකව අවසන් වුණා. ඉතින් මේ තරගාවලියේදී හොඳම සහාය නළුවාට හිමි සම්මානය ජයග්‍රහණය කරපු ගයාන් කීර්ති මහත්මයා එකතු වෙනවා අපිත් එක්ක. ඉතින් අපි ඔබතුමාගෙන් දැනගන්න කැමතියි ලංකාවේ කලා ක්ෂේත්‍රය වෙනුවෙන් මේ වගේ වැඩක් සංවිධානය වීම පිළිබඳව ඔබතුමාට දැනෙන දේ සහ ජයග්‍රහණය ගැන මොකද හිතෙන්නේ? ඇත්තටම මම ප්‍රථමයෙන්ම කියනවා හැමෝටම සුබ වෙසක් මංගල්‍යයක් වේවා 2026 වෙසක් මංගල්‍යයේ. ඉතින් ඇත්තටම අම්බුලුවාව පදනම් කරගෙන 2026 වර්ෂයේ වෙසක් කලාපය අපේ ජයරත්න මහත්මයාගේ සංකල්පයට අනුව අම්බුලුවාව පැවැත්වුණා. ඉතින් ගොඩක් සතුටුයි. ඉතින් අපේ අධ්‍යක්ෂකතුමා මතක් කරන්න ඕනේ අපේ අයි.එම්. දිසානායක මහත්තයා. ඉතින් මේ වගේ දෙයක් අපේ තරුණ පරපුරක් වෙනුවෙන් මම මේක ලබා ගත්තා හොඳම සහායක නළුවා. ඉතින් විශිෂ්ට රංගන ශිල්පිනියන් ගොඩක් හිටියා. ඉතින් මේ වෙසක් කලාපය ඇත්තටම හොඳයි. ඇත්තටම හොඳ දෙයක්. ගොඩක් අපිට ඉදිරියට එන්න අවස්ථාවක් ලැබුණා. ඉතින් බොහොම ස්තුතියි මේ වගේ දෙයක් සංවිධානය කිරීම සම්බන්ධව. සම්බුදු එළියෙන් බැබලෙන.